सुजुकी किया ने नेकेड बाइक स्पोर्ट बाइक आगे में सुपर मोटर क्लास के बाइक निर्माण करना लोक के प्रसिद्ध में बाइक कैटेगरी के बाइक मैन्युफैक्चर के इतिंग मैं सुपर मोटर क्लास के बाइक एक थमाई अदर यू करना दरने इति लंकावे को लो खोट महाते वट आगे में खेटू उसे वटात गोटा आशा करना इतिंग अदर का दरना दरने खेटू उसे ख्याल लग गया मैं थमाई सुजुकी एसबी ट्रैकर 250 एसबी ट्रक क्यों हम तक के ना संगीत आओ इन्हें तो ना ना ये आने में मटन हम तक के ने खाओ सागी डी ट्रक केएलएक्स 250 डी की ना बाइक का मगर मैं की ना एसबी ट्रक रह का ही खाओ सागी डी 50 ट्रक रह का ही देखो मैं समान फीचर्स ने इधर समान सीनर कैपेसिटी के समान जावे की सा मैं की ना डिमेंशंस वाला ගොඩක් දුරට සමාන ෆීචර්ස් තමයි මේ කියන බයික්ස් දෙකේම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ දෙන්නම ඉන්නේ සුපර් මෝටර් ක්ලාස් එකේ. ඉතින් කවසාගේ ඩී ට්‍රැකර් රිවිව එක නොබලපු කට්ටියට පල්ලෙයා ලින්ක්ස් දාලා තියෙනවා. ඉතින් කවසාගේ ඩී ට්‍රැකර් X එක ගැන අපි රිවිව එකක් කරා. පල්ලෙයා ලින්ක්ස් තියෙනවා. ඒ වගේම සුපර් මෝටර් ක්ලාස් එකේ බයික් වලට ආස කට්ටියට රිවිව්ස් කිහිපයක්ම channel එකේ තියෙනවා. slfuture.lk කේ channel එක ගිහින් බලන්න. අපි කරා WR250X එක ගැන, ඒ වගේම Aprilia Dorsoduro 750 එක ගැන සහ WR250F එක ගැන මේ සුපර් මෝටර් ක්ලාස් එකේ බයික්ස් කිහිපයක් විතර කරා. ඒ වගේම කවසාගේ ඩී ට්‍රැකර් X එක ගැනත් රිවිව එකක් ඔයාලට channel එකේ බලා ගන්න පුළුවන්. ස්පීඩ් ට්‍රැකර් ගැන කතා කරන කලින් පොඩ්ඩක් අපි ඩිසයින් එක ගැන කතා කරමු. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක මොඩිෆයිඩ් ස්පීඩ් ට්‍රැකර් එකක්. අපිට බලන්න පුළුවන් Fox මොඩිෆයිඩ් ස්ටිකර්ස් කිහිපයක්ම graphically වෙනස් කරලා තියෙනවා මේ බයික් එකේදී. ඒ වගේම ඊට අමතරව මෙතන හෑන්ඩල් ගාඩ් දෙකක් නැත්නම් arm guard දෙකක්. ඒ වගේම මේ විදිහට කාබන් ෆයිබර් ලුක් එකක් ලබා දෙන්න මේ වගේ කාබන් ෆයිබර් ලැමිනේෂන් එකක් ඒ වගේම සයිලන්ස් එකේ කාබන් ෆයිබර් ලුක් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට කතා කරනකොට මේ බයික් එකේ ඩිසයින් එක ගැන ඉතින් මේකේ සුයින් නාම වල හැමතැනම මාර්ක් වී වගේ Fox edition එකක් විදිහට නම් Fox modification එකක් කරලා තියෙනවා. ඉතින් මේ බයික් එක අපි ෆුල් සිස්ටම් ගැන කතා කරද්දී අපිට කාබුලේටර් හරහා තමයි මේ බයික් එකේ ෆුල් සිස්ටම් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කාබුලේටර් නිසාම සාමාන්‍යයෙන් EF නැත්නම් FI सिस्टम में सापेक्ष पोडक् फुल कंसपन इंधन कार्यक्षमता पे पोडक् अडूबा बलगन पुलवाणी थी काबलेटर हिंदा इवागे फुल टैंक कैपासीटी क्या लीटर हत्या पाक फुल टैंक कैपासीटी बैक बलगन पुलवाणी इतनी गोडक खाली वीडियो सूपर मोटो क्लास सूपर मोटो क्लास बैक फुल टैंक गोडक लांग राइड बैक्स नमेमेवा गोडक ऑफ रोड ट्रैक रेस वगे शॉर्ट डिस्टेंस राइड करना बाइक्स नहीं था सामान्य लोकू फुल कैपेसिटी रखती है ना टैंक में के ना सुपर मोटर क्लास के बाइक वाले बलागन भी है मुकद एका तक बाइक के बारह आडू कर अनिवार्य होना इतनी यही नहीं सब लोकू फुल प्रमाण में कर फील करना नहीं भी दिए लीटर सतैशम पहाक टैंक के अतमें बलागन पुलवा निर्णय मे बाइक के दी ए बाकी मैं सामान्य लीटर एक किलोमीटर ओवरऑल 20 पहाक 30 अतर रेंज है बलागन पुलवन का मैं दिनों में बाइक के फुल कंसप्शन ने कहा इतनी मे भी दिए बाइक की अभी फुल डिलीवरी सिस्टम के अनिवार्य में कतार बोला मे भी दिए इतनी इस तरह बाइक के तब फीचर्स के ना मेरे को कतार सुजुकी एसबी ट्रैकर 250 इतनी आप मे बाइक की अभी कतार में देता हूँ मे बाइक की सीट टेक सीट हाइट टेक सह मे की ना ग्राउंड क्लियरेंस एक गया ना इवागे मे बाइक की वेट टेक गया पोडक कता करूँ सामान्य हाइट टेक पोडक उसे तमाई मे बाइक गेल पेन मैं कता मैं क्यों खेट उसे थिंग सामान्य उसे गाइट तमाई गोडक मेकिन सूपर मोटर क्लास के बैक्स गेलपेन सामान्य हईटे वैडी आईट इतिंग मिलीमीटर्स अटसी हेट पहाक सीट हईटे बलगन पुल थिंग इवागेम मे सीट की फल गोडक थिंग इतकोट लग स्पेस मे बैक अंदट सीट विधिट मे बैक हरीट हैंडल करोडक रईडर पहास विधि बैक सीट डिजाइन लाती थिंग तनी सीट डिजाइन विंडे इवागे मिलीमीटर्स देशीय विसी पहाक क्लियरेंस जब बलगन पुल या पोलवाई बैक अत्र इट प्रमाण मिलीमीटर्स देशीय विसी पहाक बलगन पुलवा इतनी गोटा उस सीट ग्राउंड क्लियरेंस सापेक्ष पे इवागे किलोग्राम एक दहन मेक ड्राइव वेट बलगन पुलवा समस्त बैक के थिंग मे इधर बैक के डिमेंशन की पैकन खतर पुलवा थिंग अमत ओवरऑल लेंत विथ हईट डिमेंशन डिस्प्ले के वेन वेन बलगन पुलवा मत अभी मेके दी खता बैक के
टायर साइज़स व्हील साइज़स गया ना इतना फ्रंट साइड अपने एक सी दहा हेत्व सैज बलागन पुराने फ्रंट साइड के टायर का भी दिए योग रेल सैड अपने एक सी थी हेत्व तमें बलागन पुराने मेके टायर साइज की दिए इतनी दिपत्त बलागन पुराने सेवेंटीन व्हील अगल दाहक वील बलागन पुराने इतनी सूपर मोटर क्लास के बैक सूपर दू वय स्पोक तमें अपने मे बैक स्पोक दिए बलागन पुलवान कम तीन ඉතින් ඒ වගේම ගොඩාක් මොඩිෆිකේෂන් කරපු බයික් එකක් තමයි මේ තියෙන SP tracker බයික් එක. ඉතින් සල්ලව මොඩිෆිකේෂන් අපිට මේ විදිහට හැම තැනම වගේ බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඉස්සර බයික් එකේ අනිකුත් ෆීචර්ස් තමයි බ්‍රේකින් පර්ෆෝමන්ස් ගැන වෙන වෙනම කතා කරමු. බයික් එකේ කලින්ක වගේ බ්‍රේකින් පර්ෆෝමන්ස් ගැන ඉතින් ෆ්‍රන්ට් සයිඩ් එකේ අපිට මිලිමීටර්ස් 250ක සිංගල් ඩිස්කයක් ලැබිලා තියෙනවා. නිසින් 2 piston caliper එකක් එක්ක. ඉතින් නිසින් caliper එක කියන්නේ මේ බයික්ස් වල සුපුරුදු लोक प्रसिद्ध कैलिपर्स ब्रांड का निशन कैलिपैक अपीट मिलीमीटर्स देशीय पनाहक सिंगल डिस्क लभलती है अपीट रियर साइड ने मिलीमीटर्स देशीय विस्सक अपी डिस्क ब्रेक बलागन पुलवा निशन सिंगल पिस्टन कैलिपैक थिंक सर्व बैक के ब्रेकिंग पर्फॉमस को बैक तीन पवे टू फिफ्टी कैटगरी बैक लभलती है ब्रेकिंग पर्फॉमस पर्फॉमस गोडक मट बलागन पुलवा कवसाकि एसबी ट्रैकर 250 की कतार अभी कतार बैक लाइट सिस्टम मेगेना इतनी सरल हेडलाइट लगे अभी हेलजन हेडलाइट वोट हेडक हाई बीम मैक्स सह वोट पनस पहाक लो बीम मैक भी दिए अभी हेलजन हेडलाइट बलागन पुलवा अभी रियर साइड अभी बलागन पुलवाण टेल लाइट इधर बल बेका इतनी मेकना मॉडिफाइड टेल लाइट बलागन पुलवाणी एलईडी टेल लाइट टैक भी दिए अभी टर्न लाइट बलागन पुलवाण क्रिस्टल बल्ब टर्न लाइट इतनी मे बैक मेकना लाइट सिस्टम मेक हदलती मे भी दिएट थिंक गोडक लकू लसन मेकना सूपर मोटर क्लास के बैक लाइट सिस्टम मेक मीटर पैनल सह मेकना डिजाइन सिद्धगर थिंक गोडक मेक ऑफ रोड राइडिंग रेस मेकना सूपर मोटर क्लास के बैक्स निर्माण में गोडक लसन ओन पारक ओन तनक पवरफुल गमन कम मेकना सूपर मोटर क्लास के बैक्स निर्माण करें मे बैक की अभी फ्रेम मेकट सेमी ट्यूब क्रैंडल फ्रेम मेत बलागन पुराने चसी संबंध फ्रेम मेका फुली फ्रेम मेकम इवागे इसमें फ्रंट सस्पेंशन विद 43 मिलीमीटर्स अप साइड डाउन टेलीस्कोपिक फोक बलागन पुलवा इवागे रियर साइड सुई नाम लिंक मोनोशॉक बलागन पुलवा का मतने सुसुकी एसबी ट्रैकर 250 बैक के बैक के सस्पेंशन लभलती पर्फॉमस गुडा मटम का तीन ඉතින් බයික් එකේ ඉස්සරහට අපි ඉතුරු ඩිමෙන්ෂන්ස් කීපය ගැන වෙනම කතා කරමු. බයික් එකේ ගියර් බොක්ස් එක විදිහට අපිට කතා කරොත් අපිට කේබල් ඔපරේට් වෙන 6 ස්පීඩ් නැත්නම් වේග 6ක ගියර් බොක්ස් එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ මේකේන ස්පීඩ් ට්‍රැකර් 250 බයික් එකේදී. ඒ වගේම වෙට් මල්ටිප්ලයර් ඩිස්ක් ක්ලච් එක තමයි සුපුරුදු විදිහටම භාවිත වෙන්නේ මේ බයික් එකේදීත්. ඒ වගේම මේකේන එන්ජින් එකේ කෙළගම් බලය රෝදේ තරම් යන අපිට 520 සයිස් චේන් එක බලාගන්න පුළුවන් ෆයිනල් ඩ්‍රයිව් සිදු වෙන මේ චේන් එක හරහා. ඉතින් ඒ වගේම 1 down and 5 up gearbox තමයි බයික් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ බයික් එකේ කියන්න ඕන modification විදියට මේක racing footrest තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ කියන rider ගේ footrest විදියට. ඒ වගේම pillion ගේ footrest මේ විදියට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම කතා කරන්න දෙයක් තමයි බයික් එකේ silence එක සහ exhaust note එක. ඉතින් silence එකත් මේකත් modify කරලා තියෙන. ඉතින් අපිට මේකෙදි carbon fiber look එකක් ලබා දෙන්න පොඩි मोडिफिकेशन कलो साइलेंस थिंग सामान्य साइड माउंट साइलेंस बलागन पुलवा बैक के साइलेंस भी दीर इत गोम बैक के एक्सोस नोट से बल बैक की साउंड मनोगे दीर सुसुकी एसबी ट्रैकर 250 के अभी हैंडल के कतार मुझे वम पे कतार अभीट हाई बीम लो बीम स्विच बलागन पुलवाण ईट पल्ले अभी टर्न लाइट स्विच बलागन पुलवाण थी टर्न लाइट स्विच मेरे पास अभी मे मेद बढ़ने के मेकाई ऑफ करना पुलवाणी फीचर कदल दीना इवागे मेक मॉडिफिकेशन करपू एक्स्ट्रा स्विच का
ඒක නේ කතා කරන්නේ නැතුව අපි මේ හෑන්ඩල් එක පැත්තෙන් කතා කරමු තන්නේ හෑන්ඩල් බයික තමයි මේ හෑන්ඩල් බයික ඩිසයින් වෙන්නේ එහෙම දකුණු පැත්තේ නේ අපිට එන්ජින් රන් ඔෆ් ස්විච් එක බලා ගන්න පුළුවන් මේ දෙන් රතුපාට ස්විච් එකක් විදිහට ඊට පල්ලේ හැන් අපිට self start switch එක බලා ගන්න පුළුවන් කමක් තියෙනවා ඉතින් මේ විදිහට මේ බයික් එකේ හෑන්ඩල් එකේ තියෙන මේ දේවල් කතා කරන්න පුළුවන් ඒ වගේම බයික් එකේ තරමක් විශාල සයිඩ් මිරර්ස් දෙකක්ම බලා ගන්න පුළුවන් ඉතින් මෙහෙම බයික් එකේ මීටර් පැනල් එක ගැන කතා කරමු මීටර් පැනල් එක ඔන් කරපු ගමන් මේ විදිහට අපිට මීටර්ස් ඉන්ඩිකේට් කරනවා ඉතින් මම කලින් සුපර් මෝටර් ක්ලාස් එකේ බයික් ගැන කියද්දිත් කියලා තියෙ මීටර් පැනල් කතරද්දි ගොඩක් ইনফෝමේටිව් මීටර් පැනල්ස් බලා ගන්න බැහැ මේ සුපර් මෝටර් ක්ලාස් එකේ බයික්ස් වල මොකද හේතුව මේක ගොඩක් මේ ඩීටේල්ස් ගන්නවට වඩා මේ බයික්ස් නිර්මාණය වෙන්නේ මම කලින් කෝ වගේම ගොඩක්ම ඕෆ් රෝඩ් රයිඩ් කරන සුපර් මෝටර් රේසින් රයිඩින් වලට තමයි මේ බයික්ස් යොදාගන්නේ. ඉතින් ඒ නිසාම ගොඩක් ইনফෝමේටිව් නැතුව normal මීටර් පැනල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මුලින්ම උඩින්ම බලා ගන්න පුළුවන් මේකේ ස්පීඩෝමීටර් එක ලොකුවටම ඊට එහා පැත්තෙන් ට්‍රිප් මීටර් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තෙන් ඔඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැත්තෙන් අපිට බටන්ස් දෙකක් තියෙනවා. අපිට මේ බටන් එක නැත්නම් ක්ලොක් කියන සහ ඔඩෝ කියන බටන් එකෙන් මෙතන වාට පෙන්නනවා මේකේ ඔඩෝ එක නැත්නම් ට්‍රිප් එක. මෙතනින් අපිට මේ බයික් එකේ ක්ලොක් එකටයි ඔඩෝ එකටයි වෙනස් කිරීමේ හැකියාවක් බලා ගන්න පුළුවන් මේ බටන් එකෙන්. ඒ වගේම මෙතනින් අපිට ට්‍රිප් A සහ ට්‍රිප් B කියලා ඇවරේජ් ට්‍රිප් එකක් සහ ෆුල් ට්‍රිප් එකක් අපිට මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් සරලව මේකේ ඩිජිටල් ඉන්ඩිකේට් කරන්නේ මේ මීටර්ස් කිහිපය. ඒ වගේම ඉන්ඩිකේටර්ස් ගැන කතා කරද්දී අපිට එහා පැත්තේ බයික් එකේ න්‍යූට්‍රල් ඉන්ඩිකේටර් එකක් වගේම ටර්න් ලයිට් ඉන්ඩිකේටර් එකක් සහ හයි බීම් ඉන්ඩිකේටර් එකක් විතර අපිට ඉන්ඩිකේටර්ස් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම මේ වගේ මීටර් පැනල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ SB Tracker 250 බයික් එකේ. ඉතින් අපිට මැදින් කීපෝඩ් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. සරලව බයික් එකේ හෑන්ඩල් එක සහ මීටර් පැනල් එක ගැන අපිට මේ විදිහට කතා කරන්න පුළුවන්. අපි මෙහෙම කතා කරමු බයික් එකේ අපි එන්ජින් එක ගැන. ඉතින් වැදගත්ම දේ කතා කරන්න කතාව මේ විදිහට අපිට 249cc single cylinder four stroke engine එක බලා ගන්න පුළුවන් මේකේ SB Tracker 250 බයික් එකේදී. ඒ වගේම මේ බයික් එකේ අපි cooling system විදිහට අපිට liquid cooling එක භාවිතා කරනවා. ඉතින් අපි මේකේදී water නැත්නම් වතුර තමයි භාවිතා වෙන්නේ coolant එක විදිහට. ඉතින් ඒ වගේම බයික් එකේ අපි කතා කරොත් අපිට valves හතරක් බලා ගන්න පුළුවන්. මම කිව්වා single cylinder කියලා. ඉතින් valves හතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ බයික් එකේදී. ඒ වගේම මේ බයික් එකේ ප්‍රොඩියුස් කරන පවර් ගැන කතා කරද්දී අපිට breaking horse powers 29ක් වගේ බලා ගන්න පුළුවන් කමක් තියෙනවා බයික් එකේ 9000 RPM එකේදී. ඒ වගේම maximum torque එකක් Newton meter 25ක torque එකක් බලා ගන්න පුළුවන් අපිට 7000ක RPM එකේදී. ඒ වගේම performance අතිනුත් ගොඩක් හොඳ performance එකක් බලා ගන්න පුළුවන් අපිට 0 to 100 pickup එකක් ගන්න පුළුවන් පැර කිලෝමීටර් බිඳුවේ ඉඳන් පැර කිලෝමීටර් 100ද අප් කරන්න පුළුවන් තප්පර 7ත් 8ත් වගේ මේ කියන කාලයක් ඇතුළතදී. ඉතින් බයික් එකේ තියෙන කන්ඩිෂන් එක නැත්තම් කාබ්‍රේටර් ටියුන් එකත් එක්ක මේ තියෙන ප්‍රොෆෝමන්ස් තව ටිකක් එහා මෙහා වැඩි කරගන්න අනිවාර්යයෙන්ම පුළුවන්. ඉතින් මේ විදිහට බයික් එක අපිට එන්ජින් එක ගැන සරලවම කතා කරන්න පුළුවන්. ඉතින් ඕවරෝල් බයික් එක අතරද්දී ගොඩක් හොඳ බයික් එකක් තමයි මේ කියන SB Tracker 250 බයික් එක. ඉතින් Kawasaki D Tracker එකත් එක්ක සමාන ෆීචර්ස් එක තමයි මේ බයික් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම මේ බයික් එකේ එන්ජින් ඔයිල් කැපැසිටි එක සාමාන්‍යයෙන් 1.5 ලීටර් බලා ගන්න පුළුවන්. ඉතින් රීෆිල් කරද්දි නැත්නම් මේ එන්ජින් ඔයිල් රිප්ලේස්මන්ට් කරද්දි 1.5 1.4 ලීටර්ස් වගේ රිප්ලේස්මන්ට් වලට එන්ජින් ඔයිල් බලා අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේ තමයි මේකේ ඩිමෙන්ෂන්ස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි අද කතා කරා SB Tracker 250 ගැන. මේ වීඩියෝ එකේ මේ බයික් එකේ හැම දෙයක් ගැනම වෙන වෙනම කතා කරා. ඒ වගේම ප්‍රයිස් එකත් කතා කරනවා. ප්‍රයිස් එක අනිවාර්යෙන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඊට අමතරව බයික් එකේ හැම ෆීචර් එකක් ගැනම වෙනම හැම පාට් එකක් ගැනම අපි වෙන වෙනම කතා කරා. මොඩිෆිකේෂන් කතා කරා. මේ හැම දෙයක් ගැනම වෙනම කතා කරා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා. වීඩියෝ එක ලයික් කරන්න පුළුවන්, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඉස්සරහටත් බයික් රිව්‍යු බලන්න slfuture.lk subscribe කරලා තියාගන්න. ඉතින් ආයෙත් සෙට් වෙමු. ජයවා, සේෆ් රයිඩ්.